සිනමූප් එකේ 50 APSC එකකට 3600 kV මෝටර තියෙන්නේ. හැබැයි ටයිරෝ 19 මගේ ඩ්‍රෝන් එකේ තියෙන්නේ මෝටර 40 ESC. පාඩ තියෙන ප්‍රශ්නේ 3600 kV මෝටර පොඩි. ඒකට 50 APSC අවුලක් නැද්ද කියලා අහගෙන. අවුලක් නෑ නේද? මෙහෙමයි. ඔයාගේ මෝටරේට ඉල්ලන ප්‍රමාණයට වඩා ඔයා ESC එකක් දෙනවයි කියන්නේ කිසි ගැටලුවක් නැහැ. කියන්නේ ඔයාගේ මෝටරේ 25 amp ඉල්ලනවා නම් ඔයා 100 amp ESC එකක් ගැහුවොත් ESC එකට බරක් දැනෙන්නෙම නැහැ. ඒක ගැටලුවක් නැහැ. වැඩි වෙන තරමට ගැටලුවක් නැහැ. හැබැයි ඉතින් බර ඇඩ් වෙනවා. ඒ අරින්න මෝටරේ ඉල්ලන්නේ 40 නම් ඔයා 50 ගැහුවට කිසිම ගැටලුවක් නැහැ. හැබැයි ඔයාගේ මෝටරේ 50 ඉල්ලන එකට 40 ගැහුවොත් ප්‍රශ්නයක් වෙන්න තියෙනවා. මොකද ESC එකේ පීක් කරන්ට් එක normal current එක continuous current එක 40 නම් peak current එක ගොඩක් වෙලාවට 45 amp වගේ එන්නේ. ඒකත් තප්පර 5ක් වගේ තමයි peak current එක දුවන්නේ. ඉතින් එතකොට ඔයාගේ මෝටර එක 50 amp නම් 50 amp අදින්න ගියොත් full throttle එකේදී ESC එකට damage වෙන්න පුළුවන්. ඒ කියන්නේ මෝටරේ ඉල්ලන current එකට වඩා අඩු ESC එකක් පාවිච්චි කරන්න එපා. මෝටරේ ඉල්ලන current එකට වඩා වැඩි ESC එකක් පාවිච්චි කරනවා නම් KV ගානෙන් මෝටර එකේ amp rate එක තීරණය වෙන්නේ නැහැ. මොකද low KV වුණත් high amp ඉල්ලන motors තියෙනවා. high KV වුණත් low ampere range එක වැඩ කරන motors තියෙනවා. ඉතින් KV ගාන අදාළ නැහැ. ඔයාගේ manufacturer rate කරනවා motor එකට මෙන්න මෙච්චර ampere ප්‍රමාණයක් normal ගන්නවා. ideal එකේ මෙච්චර ampere ප්‍රමාණයක් peak current එක මෙන්න මෙච්චර ampere ප්‍රමාණයක්. ඒ කියන්නේ maximum load එකේදී මෙන්න මෙච්චර ampere ප්‍රමාණයක් අදිනවා කියලා. ඒ අපි කියන්නේ මෝටර එකකට ESC එකක් තෝරනකොට මෝටර එකෙන් ඉල්ලන ඇම්පියර් ප්‍රමාණයට 130ක් වැඩි තියෙන ESC එකක් පාවිච්චි කරන එක. ඒ කියන්නේ ඇම්පියර් 100ක් ඉල්ලන මෝටරයක් නම් ඇම්පියර් 130ක ESC එකක් පාවිච්චි කරන කියලා තමයි ගොඩක් වෙලාවට අපි කියන්නේ. fuel දී නම් දැන් තියෙන component quality එකත් එක පොඩ්ඩක් එක ළඟම යන ඒවා පාවිච්චි කරනවා. ගොඩක් වෙලාවට ලොකු ගැටලුවක් නැහැ. මොකද අනිත් එක තමයි අපි full throttle එකේ මහා වෙලාවක් ඉන්නේ අපි ගියා ආවා අර සම්පූර්ණයෙන් ෆුල් throttle නිකන් ඩයිව් එකක් ගහන ලොකු කන්දක් නිකන් ලොකු කන්දක් හරි ලොකු බිල්ඩින් එකක් හරි එක දිගට උඩට යනකොට තමයි ප්‍රශ්නයක් එනවා නම් එන්න පුළුවන්. එහෙම නැතුව normal අපි cruising කරනකොට නම් ෆුල් throttle යන්නේ ගොඩාක් අඩුවෙන්. ඒක නිසා මෝටර එකේ ඉල්ලන ප්‍රමාණයට වඩා පොඩ්ඩක් වැඩි තිබුණාට කමන්නේ. ඒ කියන්නේ ඇම්පියර් 5ක් විතර වැඩි තිබුණාට ESC ගැටලුවක් නැහැ. හැබැයි මෝටර එකේ ඉල්ලන ප්‍රමාණයට වඩා අඩුවෙන් තියාගන්න එපා. ඒක හොඳ නැහැ. ESC එකට හොඳයි.